මගේ පළමු දුම්රිය ගමන. බදුළු කුමාරි දුම්රියෙන් කොළඹ සිට බදුල්ල දක්වා ගමන් කිරීම මගේ පළමු දුම්රිය ගමන විය. දුම්රිය වේදිකාවට පැමිණෙන තුරු මමත් මල්ලිත් නොඉවසිල්ලෙන් බලා සිටියෙමු. හූ හඬ නගමින් දුම් ගුලි පිඹිමින් පැමිණි දුම්රිය මා දුටුවේ දැවැන්ත නාග රාජයෙක් මෙනි. සෙනඟ අතර තෙරපෙමින් දුම්රියට ගොඩ වූ මා කවුළුවක් අසලින් අසුන් ගත්තේ පරිසරයේ අසිරිය විඳ ගැනීමේ ආසාවෙනි. දුම්රිය ඝන අන්ධකාරයෙන් වෙලුණු බිං ගෙවල් අතරින් රිංගා යද්දී මගීහු නැගූ හූහඬ දසත දෝංකාර දුනි. දර්ශනීය තේ වතු, මනස්කාන්ත දිය ඇලි පසු කරමින් දුම්රියේ තාලයට පැද්දෙමින් ගී ගයමින් විනෝද වූ සුන්දර ගමන මට කිසිදා අමතක නොවේ. My first train journey. My first train journey was from Colombo to Badulla. My brother and I waited for the train. The train came with a loud sound. I got into the train and sat near a window. We went through dark tunnels and shouted happily. We saw the tea gardens and waterfalls. Please like, subscribe and press the bell icon. Thank you for watching our YouTube channel.